එකපාර ගෙදර ඉඳන් ඇවිල්ලා මේ වගේ කම්පිටිෂන් එකක් ක්‍රීඩා කරන්න බෑ. තාම මම පොඩ්ඩක් ෆිට කියලා හිතනවා. මම කවදාකවත් සවුත් වෙන්න ක්‍රීඩා කරන්න ආස නෑ. ඉතින් එක්ස්පීරියන්ස් මේ 11 දෙනෙක් ගහන්නත් බෑ. යංම 11 දෙනෙක් ගහන්නත් බෑ. වාසය තරම් එක්ස්පීරියන්ස් ප්ලේයර් කෙනෙක් තව අපිට හොයාගන්න බෑ. GS ස්පෝර්ට්ස් ව්‍යායාමයේ විප්ලවීය වෙනස. අලවිසැල් මාදිවෙල ගාලුපාර කොළඹ 3. සියලුම ක්‍රීඩා භාණ්ඩ සහ ක්‍රීඩා ඇඳුම් පැළඳුම් සඳහා එකම තැන චාන්ස් ස්පෝර්ට්ස් බොරැල්ල. අද දවසේදී LPL කුහුණුවීම් වලින් පස්සේ ඇන්ජලෝ මැතිව්ස් එක්ක කතා බහක නිරත වෙන්නයි සූදානම් වෙන්නේ. ඇන්ජි දැන් ලොකු අභියෝගයක් තියෙනවා මම හිතන්නේ සෑහෙන කාලයකට පස්සේ 20 පිටියට එන්නේ. මම අහන්නේ සූදානම කොහොමද කියලා. මොකද ඇන්ජි net එකේ බැට් කරලා ආවට පස්සේ ෂයින් ෂාෆ්රිඩි ඇහුවා ඇයි රිටයර් වුනේ කියලා. ඒ නිසා මේ ඒ ගැන කතා කරන්න දෙයක් නැහැ. මොකද ෆස්ට් ක්ලාස් එකේ මම හිතන්නේ ඇන්ජි හොඳ නොක්ස් ටිකක් ගැහුවා. කොහොමද මට අහන්න තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද මේ ෆෝම් එක තියාගත්තේ? ඔයා ක්‍රීඩා කරන්නෙත් නැතුව ඒ ෆෝම් එක සහ ෆිට්නස් එක තියාගත්තේ කොහොමද? අතරම විදු මම දැන් ගොඩක් වෙලා තියෙන හින්දා මම මගේ ශාරීරික ව්‍යායාම වලට නිරත වෙනවා. ඒ වගේම තාම ක්‍රිකට් වලට තියෙන ආසාවත් එක්ක ක්ලබ් මැචස් උත් සෙල්ලම් කරනවා. මම ක්ලබ් 3 days වගේ උත් සෙල්ලම් කරා. ටෙස්ට් රිටයර් වුණාට මේ නෑ ඉතින් මම හිතන්නේ මොනම හරි ඒ කියන්නේ අවස්ථාවක තරඟ ක්‍රීඩා කරන එක තමයි මම හිතන්නේ මේකට එකම විසඳුම. මොකද එකපාර ගෙදර ඉඳන් ඇවිල්ලා මේ වගේ කම්පිටිෂන් එකක් ක්‍රීඩා කරන්න බෑ. ඉතින් නිතරම ක්‍රීඩාවේ නිරත වෙලා ඉන්න ඕනේ, පුහුණුවීම් කටයුතු වල නිරත වෙන්න ඕනේ. ඒ වගේම ෆිට්නස් පැත්ත බලා ගන්න ඕනේ. ඉතින් මට වෙලා තියෙන හින්දා මම ඒ ඔක්කොම කරගෙන යනවා. අර කලින් කිව්වා වගේ ක්‍රිකට් වලට තියෙන ආසාව ආදරයත් එක්ක තාම මම පොඩ්ඩක් ෆිට කියලා හිතනවා. ඉතින් ක්‍රීඩා කරන්න පුළුවන් කියලා. ඉතින් පුළුවන් තරමක් වෙනකම් මම ඒ ආසාව ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඇන්ජි පීක් එකේම ඉන්න කාලේ ඉන්ජරිස් එක්ක ටිකක් ස්ට්‍රගල් කරපු ක්‍රීඩකෙක්. හැබැයි දැන් ඇන්ජි තමයි මේ සීසන් එකේ ඉන්න ලංකාවේ මම හිතන වයස්ගතම ක්‍රීඩකයා මේ LPL සීසන් එකේ. එතකොට කොහොමද වයසත් එක්ක ඒ ෆිට්නස් එක මේන්ටේන් කරන්නේ? මම දැන් මොයින් අලිත් මගේ වයස මාත් එක්ක අඬලා ඉඳන් ක්‍රීඩා කරා. නමුත් මම අර කලින් කිව්වා වගේ මොයිනුත් ලීග් සෙල්ලම් කරනවා. ඌගේ ඒ එංගලන්තේ තියෙන ඒ අන්තර් සමාජයේ බ්ලාස්ට් එක සෙල්ලම් කරන එක ඉතින් මම හිතන්නේ මම නම් විශ්වාස කරන දේ තමයි වයස ගැන මම විශ්වාස කරන්නේ. මොකද මම එකම දෙයක් ජිමි ඇන්ඩර්සන් 44ක් හරි 5ක් හරි තාම කවුන්ටි සෙල්ලම් කරනවා. නමුත් මම හිතන්නේ තාම මිනිස්සු බලන් ඉන්නවා. ඔව් ඉතින් අර හිතට තමන්ගේ හිතේ හයිය තියෙනවා නම් තමන්ගේ ශරීරයත් ඒකට උදව් කරනවා නම් මම හිතන්නේ ඒ කියන්නේ හැකි පමණින් ක්‍රීඩා කරන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ වයස ගැන මම වැඩි හිතන්නේ නැහැ. මට මේක අවස්ථාවක් විදියට මොකද අර මම කලින් කිව්වා වගේ ක්‍රීඩාවට තියෙන ආදරය සහ ආසාව තමයි මේ. ඉතින් ඒකට මම දන්නවා මම කවදාක්වත් කනගාටු වෙන්න සහ ඒ වගේම අර කියනවා වගේ සවුත් වෙන්න ක්‍රීඩා කරන්න ආස නැහැ. ඉතින් ඒකෙන් මොන තරඟේ ක්‍රීඩා කරත් අන්තර් සමාජ හෝ වේවා මොනා තරඟ ක්‍රීඩා කරත් මට ඒක හොඳට කරන්න තමයි මට මගේ අවශ්‍යතාවය තියෙන්නේ. ඉතින් ඒකට තමයි මම හැමතිස්සෙම පුහුණුවෙන් කටයුතු වල යෙදෙන්නේ. දැන් ඇන්ජිෝගේ වයස ගැන කියනකොට මට අහන්න තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අපි දකිනවා හැම වෙලාවෙම ඔක්ෂන් එකකදී එහෙම නැත්නම් ඩ්‍රාෆ්ට් එකකදී ඔයා ප්ලේයර්ස්ලා පික් කරනකොට ඔයා මට පේන දේ එක්ස්පීරියන්ස් එකට ගොඩක් ලොකු තැනක් දෙනවා. ඒක කොහොමද කියන්නේ ඔයාගේ කැප්ටන් ස්ට්‍රැටජි මම හිතන්නේ මේ පාර ඔයාලට චන්දිමාල් මිස් වුණා. ඒකත් මට අහන්න ඕනේ දෙයක්. ඒක කොයි විදිහටද දැනෙන්නේ මේ පාර සහ අර එක්ස්පීරියන්ස් එක වැඩි ප්ලේයර්ස්ලා ගැන වැඩි විශ්වාසයක් තියෙනවද? මම හිතන්නේ අපි සීසන් කීපයක්ම මම චන්දිමාලුයි ක්‍රීඩා කරා එකට. නමුත් මේ අවුරුද්දේදී ප්‍රී සයින් කරා දඹුල්ල. ඉතින් මම ඇත්තටම එක්ස්පීරියන්ස් කියන දේ මම දන්නවා. මොකද තරගයකට ගියාම එක්ස්පීරියන්ස් එක කොච්චර වටිනවද කියන එක මම ප්ලේයර් කෙනෙක් හැටියට මම දන්නවා ඒක. ඉතින් නමුත් එක්ස්පීරියන්ස් මේ 11 දෙනෙක් ගහන්නත් බෑ. යංම 11 දෙනෙක් ගහන්නත් බෑ. ඒ සමබරතාවය තියෙන්න ඕනේ කණ්ඩායමක් සිලෙක්ට් කරනකොට. ඉතින් අපේ දැන් under 23 එක්කෙනෙක් අනිවාර්යයෙන්ම ගහන්න ඕනේ මේ සීසන් එකේ ඉඳන්. නමුත් අපි
4-5 දෙනෙක් under 23 ගත්තා. මොකද ඒ අපේ යුතුයකම අපි ඒගොල්ලන්ව බලාගෙන අපේ ඒ තියෙන ඒ ජේෂ්ඨත්වය ඔවුන් එක්ක බෙදා ගන්න එක, අපේ එක්ස්පීරියන්ස් එක බෙදා ගන්න එක. ඉතින් අපේ ඉන්න විශේෂයෙන් හැලමගේ සහන් මිහිර, ගරුක සංකේත්. ඉතින් ඒගොල්ලන්ට ඕනම කණ්ඩායමක 11 දෙනාට ක්‍රීඩා කරන්න පුළුවන්. ඉතින් අපිට මේ අවස්ථාව දෙන අතරතුරදී හොඳ සමබරතාවයකින් යුක්ත ක්‍රීඩකයන් 18 දෙනෙක් තෝරන්න තමයි අපේ කල්පනාව තිබුණේ. දැන් ඔය තෝරනකොට ෆොරින් ප්ලේයර්ස්ලා තෝරද්දී ලංකාවේ ප්‍රේක්ෂකයෝ බලාපොරොත්තු වෙන දේ තමයි ගොඩක් අර අපි දැකලා පුරුදු හොඳ නම් තියෙන දැන් ක්‍රීඩා කරන ක්‍රීඩකයෝ ඉන්නවා නම් ඒකට වැඩි ආකර්ෂණයක් තියෙනවා. හැබැයි අපි කැන්ඩි කණ්ඩායම ගත්තොත් මගේ තිබිච්ච ලොකුම විවේචනයක් තමයි මේකේ රිටයර්ඩ් ප්ලේයර්ස්ලා ඉන්නවා සහ අපි වැඩි දන්නේ නැති දැන් ඩේල් ෆිලිප්ස් ග්ලෙන් ෆිලිප්ස්ගේ සහෝදරයා ඔහු හොඳට ක්‍රීඩා කරලා දෙනවා. හැබැයි අපි ඔහුව දන්නේ නැහැ වැඩි. හැබැයි ඔයාලගේ තමයි මම හිතන්නේ මේ තරගාවලියේ ඉන්න එකම චයිනමන් බෝලර් සෙල්ලම් කරන්නේ. නමුත් අර අපි වැඩි දන්නේ නැති ප්ලේයර්ස්ලා. එතකොට අපි දැන් ලීග් එකක් ප්‍රොමෝට් කරන්නත් ඕනේ. කණ්ඩායමක් බැලන්ස් කරන්නත් ඕනේ. මේක කොයි වගේ චැලෙන්ජ් එකක්ද ඩ්‍රාෆ්ට් එකේ? ඔව් ඒක ලොකු චැලෙන්ජ් එකක් වුණා. මොකද විදු අපිට අවාසනාවකට අපි ගත්ත කිහිප දෙනෙකුත් අන්තිම මොහොතේ ගහන්න නැතුව වෙන ටීම්ස් වල දැන් ක්‍රීඩා කරන්න හදනවා. ඉතින් ඒකම හිතන්නේ අපිට මම ලොකුම කනගාටුව ඒකයි. මොකද අපේ නැත්තම් අපේ වෙලාවත් නාස්ති වෙනවා. ඔවුන් අපි ගන්නේ යම් කිසි දෙයක් බලාපොරොත්තුවෙන් අපිට අපේ කණ්ඩායමේ සමබරතාවය හොඳට ඒ අවශ්‍යතාවය හැටියට තමයි අපි අපි ඔවුන් පික් කරේ. නමුත් 3 දෙනෙක් විතර දැන් එන්නේ නැහැ වෙන ලීග්ස් වලට යනවා. අනිත් ලීග්ස් මේ කාලෙම තියෙන එක තමයි චැලෙන්ජ් එක. මොකද MLC එක යනවා මේ දවස්වල. එතකොට GSL එක යනවා. එතකොට වෙට්ලරි බ්ලාස්ට් එක යනවා. ගොඩක් 100 එක යනවා. ඉතින් ගොඩක් ඒවත් එක්ක ක්‍රීඩකයෝ අස්සම් කරලා තිනවා ඒවටත්. එතකොට මම ක්‍රීඩකයන්ට දොස් කියන්නේ නැහැ. මොකද ඒගොල්ලන්ගේ මූල්‍යම තත්ත්වෙත් එක්ක ඒගොල්ලන් එඩිෂන්ස් ගන්නවා. ඉතින් නමුත් මට මගේ ලොකු කනගාටුව වෙලා අපි පික් කරපු ප්ලේයර්ස්ලා එන්නේ නැති වුණාම අපිට ඊට පස්සේ ආයි හුඟක් අර ඒ ඔක්කොමලා තෝරගෙන ඉතුරු වෙච්ච කයව තමයි තෝරගන්නේ. ඉතින් ඒක තමයි අපේ කනගාටුව. නමුත් ෂයින් අෆ්රිඩි අපිට හොඳ රිප්ලේස්මන්ට් එකක්. මොකද අපේ වාසනාවකට මම හිතන්නේ ඒක කනගාටුවේ ඔහුව පික්කුනේ නැහැ පාකිස්තාන. නමුත් ඔහු තාමත්ම හොඳ ක්‍රීඩකයෙක්. අපේ වාසනාවට ඔහු අවේලබල් වුණා මේ අවස්ථාවේදී. ඉතින් අපි ටක් ගාලා ඒක අපි දෙපාරක් හිතුවේ නෑ ඌව ගන්න. දැන් මේ කණ්ඩායම ක්‍රීඩා කරනකොට කොයි විදිහටද ටීම් එකේ කම්බිනේෂන් එක හදන්න බලාපොරොත්තු වෙන්නේ? විශේෂයෙන් මේ කණ්ඩායම ගත්තොත් මම හිතන්නේ T20 ස්පෙෂලිස්ට් බෝලර්ස්ලා ටිකක් අඩුයි. ෂහින් ආපු නිසා ඒ අඩුව සෑහෙන පිරෙනවා. වේග පන්දු යවන්නන්ගේ පොඩි අඩුවක් තියෙනවා පේනවා. ඒ කියන්නේ T20 විදිහටම ස්පෙෂලිස්ට් වෙච්ච බෝලර්ස්ලා. එතකොට ඒකත් එක්ක කොහොමද ඩෙත් ඕවර්ස් ටික ප්ලෑන් කරගන්නේ? පවර් ප්ලේ එක ප්ලෑන් කරගන්නේ? එතන පොඩි අභියෝගයක් තියෙනවා. ඇත්තටම විදු මම ඒක පිළිගන්නේ නැහැ. මොකද ෂයින් අෆ්රිඩිත් එක්ක අපිට ඉන්න නුවන් තුෂාර, ගරුක සංකේත් ඉතාමත්ම හොඳ ලාබාල ක්‍රීඩකයෙක්. මම හිතන්නේ ඔහුගේ වයසට වඩා හුඟක් මෝරපු ක්‍රීඩකයෙක්. ඒ වගේම අපිට වනිදු අසරංග ඉන්නවා, මොයින් අලි ඉන්නවා, විශාන් හේමන්ත ඉන්නවා. ඉතින් මම හිතන්නේ අසිත ෆර්නෑන්ඩෝ මං කිව්ව අසිත ෆර්නෑන්ඩෝ ඉන්නවා. ඉතින් අපිට ඉසිත ඉන්නවා. ඔවුන් ගොඩක් ගහලා නැහැ T20. හැබැයි අනිත් අය සෑහෙන්න T20 ගහලා තියෙන ගරුක සංකේත් උනත් වෙන රටවල් වලට ගිහිල්ලා T20 ගහලා තියෙනවා. ඉතින් මම හිතන්නේ අපි මේ ෆාස්ට් බෝලර්ස් ටිකේ සමබරතාවයක් තියෙනවා. ස්පින් එක මම හිතන්නේ ස්පින් එකත් හොඳයි. මොකද වනිදු හසරංග තමයි ලීඩ් කරන්නේ. ඒත් එක්කම මොයින් අලි ඉතාමත්ම මම හිතන්නේ ජේෂ්ඨ ක්‍රීඩකයෙක්. ඔහු ගහන්න තියෙන හැම ලීග් එකම ගහලා තියෙනවා. ඒ වගේම දුෂාන් හේමන්තත් ඉතාමත්ම හොඳට කරන ක්‍රීඩකයෙක්. ඉතින් ඒ වගේම සහීර් ඛාන් චයිනමන් එයත් ඉන්නවා. ඉතින් අපිට හොඳ සමබරතාවයක් තියෙනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපිට හොඳ දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා අපි අපේ කණ්ඩායම හරියට ක්ලික් වුණොත් මම හිතන්නේ අපිට සෑහෙන ගමනක් යන්න පුළුවන්. එන්ජි දැන් මේ තරඟාවලිය ඇතුලේ පන්දු යවන්න බලාපොරොත්තුවක් තියනවද? ඔව් මම පුහුණුවෙන් කටයුතු වලදී පන්දු යවනවා. ඉතින් බලමු අවශ්‍යතාවය ඇති වුණොත් අනිවාර්යෙන් බෝල් කරන්න. දැන් චමින්ද වාස් ප්‍රධාන පුහුණුකරු විදියට එකතු වෙලා තිනවා වාසියයත් එක්ක සහ මේ පුහුණු කාර්ය මණ්ඩලයෙන් කොහොමද ලැබෙන සපෝට් එක? අනිවාර්යෙන් ලොකු දෙයක්. මොකද
වාස්සය තරම් එක්ස්පීරියන්ස් ප්ලේ කෙනෙක් තව අපිට හොයාගන්න බැහැ. මොකද ඔහු ක්‍රීඩා කරලා තියෙනවා 2020 වැඩි කාලෙ නැති වුණාට නමුත් ඔහු IPL උත් ක්‍රීඩා කරලා තියෙනවා. ඌට ඒ නොලෙජ් එක තියෙනවා. අනිත් එක මේකේ ලොකුම දේ ඇවිල්ලා මේ කණ්ඩායමක් කොහොමද හසුරුවන්නේ කියන එක. ඉතින් ඒ දේ මම හිතන්නේ වාස්සයගේ උඩින්ම තියෙනවා. මැනේජ්මන්ට් එක. ඒ මැනේජ් කරන එක තමයි මම හිතන්නේ අමාරුම දේ කණ්ඩායම. 30 දෙනෙක් විතර ඉන්නවා මැනේජ් කරන්න. ඉතින් ඒක මම හිතන්නේ අපි ඒ එන්වයරන්මන්ට් එක හොඳට තියාගත්තොත් මම හිතන්නේ අනිත් හැම දෙයක්ම එකට එක්කව වෙලා හොඳට යනවා ටීම් එකක් වුණාම. ඉතින් මෑන් මැනේජ්මන්ට් එහෙම ගත්තොත් වාසය අතිවිශිෂ්ටයි. දැන් කැන්ඩි රොයල්ස් එකේ රාජලියෙක් ඉන්නවා. අපි දැකලා තියෙන රාජලියෙක් ඉන්නවා. රාජලිය කියන්නේ අර තීක්ෂණ බුද්ධියක් තියෙන සතෙක් කියලා අපි අහලා තියෙනවා. ඇන්ජිගේ කැප්ටන්සි එක ගැනත් බොහෝ දෙනෙක් ඒ විදිහට කතා කරනවා. මම මේ ඡන්දය එක්ක කතා කරද්දී කිව්වේ ඇන්ජිගෙන් ඉගෙන ගත්ත දේවල් බොහොමයි කියලා. කැප්ටන්සි මොඩල් එකක් විදිහට තරුණ ක්‍රීඩකයන්ට මොකද්ද දෙන්න තියෙන පණිවිඩය? මම හිතන්නේ අපි මේ ක්‍රිකට් ක්‍රීඩාව කියන එක අපි හුඟක් ලොකුවට බරපතල විදිහට හිතන්න හොඳ නැහැ. අපි සිම්පල් විදිහට තියාගන්න ඕනේ. පුළුවන් තරම් අපි සිම්පල් දේවල් කරන්න ඕනේ. අපි අර බේසික්ස් වලට යනවා කියලා කියන්නේ අපි හැමතිස්සෙම ලොකු දේවල් ගැන හිතන්නේ නැතුව අපි අපිට කරන්න පුළුවන් දේ අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් දේ ඒ හිතන පතන විදිය අනිත් අයව කන්ට්‍රෝල් කරන්න බෑ අපිට. නමුත් අපිට පුළුවන් අපිව කන්ට්‍රෝල් කරන්න අපේ එෆර්ට් එක ඒ දාන එක අපේ අතේ තියෙන්නේ. ඉතින් පර්ෆෝමන්ස් කවදාකවත් අපිට කන්ට්‍රෝල් කරන්න අමාරුයි. නමුත් අපි දාන එෆර්ට් එක 100% අනිවාර්යෙන් අපි පුහුණුවීම් වලදී සහ තරගයේදී දුන්නොත් අනිවාර්යෙන් වර්ධින්නේ නැහැ. එහෙනම් 100%ක් දීලා මේ තරගාවලියේ රාජකීය ගමනක් යන්න හැකි වෙන්න කියලා සුබෝදම් කරනවා. ජය වේවා. ජය බොහොම ස්තුතියි. ජය වේවා.